මිනිසුන් තුළ දක්නට ලැබෙන ආවේනික රෝගයක් නොවන්නේ කවරක්ද? ගලගණ්ඩය, හිමෝෆීලියාව, වර්ණාන්ධතාව, දෑකැති රක්තහීනතාව. මිනිස්සු අතර තියෙනවා පරම්පරාවෙන් පරම්පරාවට සම්ප්‍රේෂණය වන රෝග කිහිපයක්ම. මේ රෝග බෙදන්න පුළුවන් ප්‍රධාන කොටස් දෙකකට. එකක් තමයි ලිංග ප්‍රතිබද්ධ ප්‍රවේණිය නිසා ඇතිවන ප්‍රවේණික ආබාධ. අනිත් එක තමයි ජාන විකෘතිය නිසා ඇතිවන ප්‍රවේණික ආබාධ. මම මේ රෝග සියල්ලම කතා කරන්න යන්නේ උත්තරයට යන්න වෙලා යන නිසා මම එක එක රෝගය ගැන පොඩ්ඩක් කෙටියෙන් හඳුන්වලා දීලා අවසාන උත්තරයට එන්නම්. එතකොට මුලින්ම අපි බලමු ලිංග ප්‍රතිබද්ධ ප්‍රවේණිය නිසා ඇතිවන ප්‍රවේණික ආබාධ. මේ වගේ රෝග දෙකක් ගැන අපිට ඉගෙන ගන්න තියෙනවා. එකක් තමයි හිමෝෆීලියාව, අනිත් එක තමයි රතු කොළ වර්ණාන්ධතාව. හිමෝෆීලියාව රෝගයේදී සිද්ධ වෙන්නේ රුධිරය කැටි ගැසීම සිද්ධ වෙන්නේ නැති එක. හැබැයි මේකෙදි තුවාලයක් සිද්ධ වුණාම තමයි රුධිරය කැටි ගැසීම වෙන්නේ නැත්තේ. අපි සාමාන්‍යයෙන් දන්නවා තුවාලයක් වුණාම එතනට පට්ටිකා ඇවිල්ලා ඒ පට්ටිකා වලින් රුධිරය කැටි ගැසීම සිද්ධ කරනවා කියලා. හැබැයි මේ හිමෝෆීලියාව රෝගයේ තියෙන අයට රුධිරය කැටි ගැසීමක් සිද්ධ වෙන්නේ නැහැ තුවාලයක් සිද්ධ වුණාම. ඒ නිසා යාලා රුධිර වහනයකින් මරණයටපත් වෙන්න උනත් පුළුවන්. එතකොට දෙවෙනි රෝගයේදී අපිට කතා කරන්න තියෙන්නේ රතු කොළ වර්ණාන්ධතාව. මේ රතු කොළ වර්ණාන්ධතාවයේදී වෙන්නේ රතු පාට කොළ පාටින් වෙන් කරලා හඳුනා ගන්න බැරි වෙන එක. එතකොට මේක භයානක රෝගයක් නෙවෙයි. නමුත් මේකත් ගැටලුකාරී සමාජයේ ජීවත් වෙනකොට වර්ණ හඳුනා ගන්න බැරි වෙන එක. ඊළඟට අපි බලමු ජාන විකෘතිය නිසා ඇතිවන රෝග මොනවද කියලා. එක රෝගයක් තියෙනවා ඇලි බව කියලා. අපේ හැමේ ස්වභාවික වර්ණය ඇති කරන්න හේතු වෙන්නේ මෙලනින් කියලා වර්ණකයක්. මේ මෙලනින් වර්ණකය හදන ජානයේ විකෘතිතාවයක් නිසා මේ ඇලි බව කියන රෝගය ඇති වෙනවා. එතකොට මේ ඇලි බව කියන රෝගයේදී සම, හිසකෙස්, නියපොතු වගේ දේවල් අසාමාන්‍ය විදිහට සුදු වෙන්න ගන්නවා. ඒ වගේ රෝගය හැදුණු කිහිප දෙනෙක්ගේ රූප සටහන් මම මෙතනදී ඔයාලට ඉදිරිපත් කරන්න. එතකොට මේක ජාන විකෘති රෝගයක්. තවත් ජාන විකෘති රෝගයක් තියෙනවා. ඒක තමයි තැලසීමියාව. තැලසීමියාව රෝගයේදී වෙන්නේ හිමොග්ලොබින් වර්ණකය හදන ජානයේ විකෘතිතාවක් ඇති වෙන එක. එතකොට මේ රෝගීන්ගේ නිරක්තිය කියන ලක්ෂණය බලා ගන්න පුළුවන්. ඉතින් හිමොග්ලොබින් ගැන ඔයගොල්ලෝ දන්නවා. හිමොග්ලොබින් කියන්නේ රුධිරයේ ඔක්සිජන් පරිවහනයට වැදගත් වෙන වර්ණකයක්. ඒ නිසා මේකත් ශරීරයට බලපෑම් ඇති කරන රෝගී තත්වයක්. තුන්වෙනි එක තමයි දෑකැති සෛල රක්තහීනතාව. මේකෙදී රුධිර සෛල දෑකැති හැඩයක් ගන්නවා. දැන් ඔයාලා බලන්න ඇති මේක කොහෙන්ද සිලබස් එකට ආවේ කියලා. මේක පරණ සිලබස් එකේ රෝගයක්. අපි මේ කතා කරන්නේ 2002 පේපර් එකකින් හින්දා. එතකොට මෙතනදී මේ රුධිර සෛල දෑකැති හැඩයක් ගත්තම රුධිරයේ ඔක්සිජන් පරිවහනය අඩු වෙන්න පටන් ගන්නවා. එතකොට මෙයාලගේ රුධිරයේ තියෙන ඔක්සිජන් ප්‍රතිශතය අඩු වෙනවා. මේකත් ජාන විකෘති රෝගයක්. ඒ නිසා මේ දීලා තියෙන රෝග වලින් හිමෝෆීලියාව, වර්ණාන්ධතාව සහ දෑකැති සෛල රක්තහීනතාව කියන උත්තර තුන අයින් කරාම නිවැරදි උත්තරය වෙන්නේ ගලගණ්ඩය. මේ ගලගණ්ඩය කියන්නේ ID න්യൂනතාවය නිසා ඇතිවන රෝගී තත්ත්වයක්. මේ රෝගී තත්ත්වයේදී මොකද වෙන්නේ? තයිරොයිඩ් ග්‍රන්ථිය ඉදිමෙන්න ගන්නවා.